ඔව්, ඊළඟට අපි ඩොම් එක ගැන බැලුවොත් මෙතන ඩොම් එක අපි මෙතන මං අර කලින් කිව්වා වගේ ඩේටා ෆීඩ්ස් බයි කරලා අරගෙන තිනවා. එතකොට ඒවා වලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගෝල්ඩ් ෆියුචර් මාකට් එකේ Nasdaq, S&P 500, crude oil, gold ඒ ටික තියෙනවා. ඉතින් BTC Ethereum කියන එක ගැටලුවක් නෑ. ගෝල්ඩ් එක සමහර විට දැනට අප්ඩේට් නැතුව ඇති. අපි ඒගොල්ලොත් එක්ක කතා කරගෙන යනවා. මොකද ගත්තම ටිකක් පොඩ්ඩක් පරක්කු ගතියක් ආවා. ඒක හින්දා අපි ඒ අයත් එක්ක දැනට කතා කරගෙන ඉන්නවා ගෝල්ඩ් එක ගැන. නමුත් ගෝල්ඩ් ෆියුචර් මාකට් එකේ ඒක ඩොම් එක හරියටම වැඩ. ඉතින් ඔය දැනට ඔයගොල්ලන්ට ගෝල්ඩ් ෆියුචර් S&P 500 Nasdaq ඒවා බලන්න කිසිම ලංකාවේ ෆ්‍රී දෙන එකක් නෑ. ෆියුචර් මාකට්ස් බලන්න. ඉතින් මේක ලොකු අවස්ථාවක් වෙයි ඔයගොල්ලන්ට මේ ඩොම් එක මේකේ තියෙන එක. ඒක බලා ගන්න. හොඳයි. අපි යන් ඊළඟට අනිත් එකට..